Dream Team shopping account එකක් create කරගන්න ආකාරය. ඡායාරූප වීඩියෝ ඇනවුම් කිරීමට පහළට scroll කර event section එක තෝරා widgets වල පහළට ඇති කොළ පැහැති ඊතලය click කරන්න. එක් ඡායාරූප වීඩියෝව පහළ දකුණු පස ඇති කොළ පැහැති shopping cart icon එක click කිරීමෙන් ඔබට තෝරාගත හැක. ඔබ දැනටමත් log in නොමැති නම් ඔබව පිවිසුම් පිටුවට යොමු කරනු ඇත. ඔබගේ verified email ලිපිනය සහ මුරපදය ඇතුළත් කර login click කරන්න. shopping cart icon එක click කිරීමෙන් පසුව add to cart window එක වෙතට යොමු වේ. එවිට ඔබ කැමති අයුරින් ඡායාරූප මුද්‍රිත ඒවාද online editions ද ආදී තීරණය කිරීමටත් ඡායාරූපවල ප්‍රමාණ sizes තීරණය කිරීමටත් හැකියාව ලැබේ. add to cart click කිරීමට පෙර කොපමණ ප්‍රමාණයක් අවශ්‍යද යන්න සඳහන් කරන්න. දැන් ඔබට මිල ගණන් දිස්වනු ඇත. DVD සඳහා ඉහළ දකුණේ ඇති ටැබ් එක සොයාගත හැක. DVD පිටුව වෙත යොමු වීමට ටැබ් එක ක්ලික් කරන්න. කාට් එකට items add කිරීමට ඉහත සඳහන් පියවරයන්ම අනුගමනය කරන්න. සියල්ල තෝරා අවසන් වූ පසු shopping කරන ලද දෑ නැවත බැලීමට කාට් ටැබ් එක ක්ලික් කරන්න. මෙහිදී ඔබට තෝරාගත් එක් අයිතමයන් සඳහා වූ සියලු තොරතුරු සහ මුළු මිල ලබා දෙනු ඇත. ඔබේ අභිමතය පරිදි ඩිලිවරි හෝ ස්ටෝ එකෙන් ලබා ගැනීම ස්ටෝ පිකප් තෝරාගන්න. ඔබ ඩිලිවරි තෝරාගත්තේ නම් චෙක්අවුට් වීමට පෙර සහ ඉදිරි පියවරයන්ට යාමට පෙර ඔබේ බෙදා හැරීමේ ලිපිනය සහ සම්බන්ධතා තොරතුරු නිවැරදිදැයි පරීක්ෂා කරන්න. Go to checkout තෝරාගත් පසු ඔබව ගෙවීම් පිටුවට යවනු ලැබේ. ඔබේ එකතුව ඉහළින් පෙන්වනු ඇති අතර ඔබේ ගෙවීම් විකල්ප ඊට පහළින් ලබා දෙනු ඇත. ඔබ කැමති ගෙවීමේ ක්‍රමය තෝරා ඉදිරියට යන්න. ඔබ ගෙවීම සිදු කළ පසු ඔබව ඕඩර්ස් පිටුවට යොමු කරනු ඇත. පැය 24ක් ඇතුළත ඇනවුම ක්‍රියාවට නංවනු ලැබේ. ඇනවුම සැකසූ පසු ඔබට print icon එක ක්ලික් කිරීමෙන් ඇනවුම් receipt පත නැරඹිය හැකියි. ඔබගේ ඇනවුම online edition සඳහා නම් ඔබට ඇනවුම සම්පූර්ණ කළ ටැබ් එකේ ඇති cloud icon එක ක්ලික් කිරීමෙන් ඡායාරූප download කරගත හැක. ඔබගේ ඡායාරූප zip folder එකක් ලෙස download වනු ඇත.